ඒ අනුව COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් తాවකාලිකව අත්හිටවනු ලැබූ ජාතික හැඳුනුම්පත් නිකුත් කිරීමේ එක් දින සේවාව සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද යටතේ අද සිට යළි ආරම්භ වුණා. දෙපාර්තමේන්තු පරිශ්‍රය වෙත එකවර විශාල සේවාලාභීන් ප්‍රමාණයක් එක් රැස්වීමේ අවධානම් තත්ත්වයේ පිළිබඳව සලකා සීමිත සේවාලාභීන් පිරිසකට විශේෂ වැඩපිළිවෙලක් යටතේ හැඳුනුම්පත් නිකුත් කිරීමටයි එම නිලධාරීන් පියවරගෙන තිබෙන්නේ. ඒ අනුව බතර මුල්ලේ පිහිටි ප්‍රධාන කාර්යාලයෙන් දෛනිකව සේවාලාභීන් 250 දෙනෙකුට ජාතික හැඳුනුම්පත් නිකුත් කිරීමට තීරණය කර තිබෙනවා. එමෙන්ම ගාල්ලේ පිහිටි දකුණු පළාත් කාර්යාලයෙන් දෛනිකව නිකුත් කරන ජාතික හැඳුනුම්පත් ප්‍රමාණය 50ක්. ජාතික හැඳුනුම්පත් ලබා ගැනීමට අපේක්ෂා කරන පුද්ගලයන් ග්‍රාම නිලධාරීන් සහතික කළ අයදුම් පත්‍රය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පිහිටි හැඳුනුම්පත් ශාඛාව වෙත ඉදිරිපත් කළ යුතුයි. එහිදී කාර්යාල වැඩ කරන දින 10ක් ඇතුළත තමන්ට පැමිණිය හැකි පහසු දිනයක් සහ වේලාවක් වෙන් කර අංකයක් ලබා ගත යුතු දවනවා. නියමිත දිනයේදී ප්‍රධාන කාර්යාලයට පැමිණ ජාතික හැඳුනුම්පත ලබා ගත යුතු බවයි පුද්ගලින් ලියාපදිංචි කිරීමේ දෙපාර්තමේන්තුවේ කොමසාරිස්වරයා වැඩිදුරටත් සඳහන් කළේ. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.